බොහෝ වේදනාත්මක කාලවකවානුවකින් පස්සේ මං තේරුම් ගත්ත එකම දේ තමයි බීච් එක ළඟට ඇවිල්ලා කැරමල් පුඩින් කෑල්ලක රස බැලුවම මේ හැමදේම හරියයි කියලා. ඔන්න ඉතින් මාතර ඉන්න ඔයාලට රස ඉතිරෙන පැණි බේරෙන සුබ සුබ ආරංචියක් අරගෙනයි අද අපි ආවේ. මාතර ඉන්න ඔයාට විතරක් නෙවෙයි, මාතර ක්ලාස් එන, මාතර ෂොපින් කරන්න එන ඔයාලා හැමෝටම පුළුවන් හවස 3න් පස්සේ මාතර ටවුන් එකේ ඉඳලා බීච් රෝඩ් එකේ ටික දුරක් එද්දි මේ රසම රස පුඩින් කෑල්ලක රස බලන්න. මේ තමයි මාතරට රස ඉතිරෙන පැණි බේරෙන පුඩින් බෙදන නියෝස් කාඩ්. නියෝස් කාඩ් එකට එන ඔයාට රුපියල් 250 ඉඳන් මේ රසම රස පුඩිමක රස බලන්නත් පුළුවන්. ඉතින් මේ තමයි මාතර ඉන්න අය, මාතර එන අය ආසාවෙන් පොලිමේ ඉඳන් රස බලන්න කැමති කැරමල් පුඩින් නියෝස් කාඩ්. ඔයත් මාතර එනවා නම් මේ ප්ලේස් එකට එන්න අමතක කරන්න එපා.